ඔයාලා හරි නරකයි ළමයි. මම කොච්චර වැඩ තිබුණත් ඔයාලා ඉල්ලන ඉමෝජි එකින් එක කොහොම හරි අරන් එනවනේ. ඒ වුණාට ඔයාලා මොකද කරන්නේ? මට මේක දුන්නේ නෑ, මම මෙච්චර සැරයක් ඉල්ලුවා මට තාම දුන්නේ නෑ. අනිත් අයට දෙනවා මට දෙන්නේ නැහැ. ඔන්න ඔහොමනේ ඉතින් ඔයාලා කමෙන්ට්ස් දාන්නේ. මං මෙච්චර මහන්සි වෙලා ඔයාලා ඉල්ලන ඉමෝජිස් හදලා ඔයාලට වීඩියෝස් ගේනවා. ඉතින් ගොඩක් අය හොර ගෙඩියෝ වගේ වීඩියෝ එක බලලා නිකම්ම යනවා. වීඩියෝ එක ලස්සනයි නම් ඔය ලයික් බටන් එක ඔබලා පේජ් එකත් ෆලෝ පාරක් දාගෙන ගියාම ඇඟෙන් කෑල්ලක් යනවද අනේ? <laughs> ඔයාලා මට එහෙම සපෝට් කරද්දි තමයි මට මේ වගේ ලස්සන වැඩ දිගටම කරගෙන යන්න පොඩි ගැම්මක් එන්නේ. හරි හරි ඔන්න කොහොම හරි මම අද ගෙනාවෙත් ගොඩක් අය ඉල්ලලා තිබ්බ ඉමෝජි එකක්. ඉතින් ඉමෝජි කේක්ස් විතරක් නෙවෙයි, ඔයාලා කැමති ඕනම තීම් එකකින් ඔයාලට ස්පෙෂල් දවස තවත් ලස්සන කරගන්න රසම රස කේක්ස් වගේම ලස්සන ඩෙකරේෂන්ස් කරගන්නත් පුළුවන්. ඉතින් මේ චීස් කෑල්ල ගැන ඔයාලට මොනවද හිතෙන්නේ? ඔන්න ඊළඟට මම හදන්න තෝරගත්ත ඉමෝජි එක මොකක් වෙයිද කියලත් කමෙන්ට් එකක් දාගෙන යන්න.